ඔයාලා හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා msofficesinhalen YouTube channel එක වෙත. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ Excel වල තියෙන tricks, ඒ කියන්නේ tips, tricks. ඔයාලගේ වැඩ පහසු කරගන්න, ඔයාලගේ office එකේ වැඩ පහසු කරගන්න මොනවද Excel වලින් ඔයාලට ගන්න පුළුවන් උපරිම ප්‍රයෝජන කියලා මම අද කියලා දෙනවා. අද මම ඔයාලට කියලා දෙන්නේ එක formula එකක් ගැන. ඒ තමයි Vlookup සහ Hlookup. ඒ කියන්නේ vertical lookup, horizontal lookup. ඒ දෙක කොහොමද වෙන වෙනම මේ ඔයාලට භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම මේ දෙක එකට එකතු කරලා ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. මම ඔයාලට අද මුලින්ම කියලා දෙන්නම් Vlookup කියන්නේ මොකක්ද කියලා. V කියන්නේ vertical. අපි මෙන්න මේ වගේ database එකක් ගත්තොත් දැන් හිතන්න මේකේ තියෙනවා employee number එක, employee name එක සහ salary. එතකොට ඒ අදාළ employerට අදාළ මේ salary එක තියෙන්නේ. එයාට අදාළ employee number එකට අදාළ නම තියෙනවා. එතකොට මේකේ සමහර වෙලාවට අතර මේක පහසු වෙන්නේ. හිතන්නකෝ එක ආයතනයක ඉන්නවා 5000 10000 අතර ස්ටාෆ් එකක්. ඒ ස්ටාෆ් එකේ නම්බර් එකක් ගැහුවට පස්සේ ස්ටාෆ් එකේ එම්ප්ලොයර්ගේ නම්බර් එක ගැහුවට පස්සේ එයාගේ නමයි එයාගේ සැලරි එකයි එන විදිහට මම මෙතන ෆෝමියුලා එක හදා ගන්නවා මේ vertical lookup. ඒ කියන්නේ V lookup use කරලා. මුලින්ම සමානයි Vlookup වරහනක් අරගන්න. ඊට පස්සේ මෙතන අහනවා lookup value එක මොකක්ද කියන එක. මම මොකක්ද search කරන්න ඕන කියන එක. මම දැන් අද search කරන්නේ මේ employee number එක. එතකොට මම මෙන්න මෙතන තමයි employee number එක ලියන්නේ. එතකොට මම මෙතන link කරගන්නවා. ඊට පස්සේ ක්‍රමාවක් දානවා. ඊට පස්සේ දානවා table arrangement එක. එතකොට මම මෙන්න මේ table එකෙන් තමයි ඒ detail ටික ගන්නෙ. මම මෙන්න මේ table එකම select කරනවා. ඊට පස්සේ තව කමාවක් දානවා. ඊට පස්සේ column index number එක. එතකොට මට ඕන වෙන්නේ employee name එකනේ. ඒ කියන්නේ මෙන්න මේ employee name එක තමයි ඕන වෙන්නේ. මේ employee number එකට අදාළ නම තමයි මට ඕන වෙන්නේ. එතකොට employee name එක තියෙන්නේ මේ table එකේ දෙවෙනි column එකේ. ඒ කියන්නේ මේ table එකේ දෙවෙනි column එකේ. මේ table එකටම තියෙන columns තුනක්. ඒකෙන් දෙවෙනි column එකේ තමයි employee name එක දෙන්නේ. එතකොට මම මෙතනට 2 කියලා දාගන්නවා. ඊට පස්සේ ඉල්ලනවා range එක. ඒ කියන්නේ මේක approximately match වෙන එකක්ද එහෙම නැත්නම් exact match වෙන එකක්ද කියලා අහනවා. මට ඕන approximately නම් ඒ කියන්නේ true කියලා ලියන්න ඕන. එහෙම නැත්නම් true කියලා ඔයාලට ලියන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ true කියන්නේ 0 හරිද? false කියන්නේ 1. මට ඕන true නේ. ඒතකොට මම 0 දාලා මේ link එක close කරනවා. දැන් බලමු මොකක්ද දෙන්නේ කියලා. දැන් මෙතන not applicable කියලා වැටෙන්නේ මෙතන අංකයක් දාපු නැති හින්දා. මම මෙතනට දානවා 129. 129 කියන්නේ employee number එක යට දාලා name එක තමයි 129 කසුන්. දැන් මෙතන කසුන්ගේ නම ආවා. දැන් මට ඕන කසුන්ගේ නමට අදාළ monthly salary එක බලන්න. මම මෙතන ආපහු දෙනවා Vlookup. ඊට පස්සේ lookup value එක විදිහට මෙන්න මේ employee number එක ගන්නවා. ඊට පස්සේ මෙයා ඉල්ලනවා table arrangement එක. මෙන්න මේ table එකේ අදාළ තියෙන්නේ ඔක්කොම detail ටික. ඊට පස්සේ column එක ඉල්ලනවා. මේ මට ඕන salary එකනේ. දැන් මට උඩට ඕන මේ table එකේ තුන්වෙනි column එක තමයි මට use කරන්න ඕන. මම මේක 3 දුන්නා. ඊට පස්සේ මෙයාලා අහනවා true ද false ද කියලා. මම ඉස්සෙල්ලා true කිව්වේ 0, false කිව්වේ false කිව්වේ 1. ඒ කියන්නේ 1. මම මෙතන true කියලා ලියනවා. ඒත් හරි true කියලා ලියන්නත් පුළුවන්. දැන් මම link එක close කරා. එතකොට මේ කසුන්ට අදාළ salary එක 125620. හරිනේ. දැන් එතකොට මේ number එක select කරපු ගමන් මේ number එක type කරපු ගමන් නම එනවා salary එක එනවා. අපි මෙතන දාමු නිමාලිගේ detail ටික බලමු. ඒ කියන්නේ යාගේ employee number එක 126 126 නම නිමාලි, එයාගේ salary එක 45600. එතකොට මෙන්න මේක තමයි vertical lookup එක. ඒ කියන්නේ අදාළ detail එක අදාළ employee number එක select කරපු ගමන් මෙතන නමයි salary එක එනවා. දැන් අපි යමු Hlookup. ඒ කියන්නේ horizontal lookup එකට.
දැන් මෙතන අපි දීලා තියෙන sample එකට අනුව අපි මෙතන link එකක් create කරගමු. මට ඕන මෙතන කමල් කියලා දැම්මට පස්සේ කියන employee name එක මට මෙතන employee number එක සහ monthly salary එක ඕන වෙනවා. මම එතකොට මෙහෙම කරන්නේ මෙතන equal hlookup ඊට පස්සේ මේ අහන value එක මොකක්ද කියලා මට ඕන මෙන්න මේක. මේක කමා එකක් දැම්මා. ඊට පස්සේ table arrangement එක අහනවා. මෙන්න මේ table එකෙන් තමයි මට ඕන detail i කමා එකක්. ඊට පස්සේ row index number එක මේ table එකට අනුව මට ඕන employee number එක. එතකොට employee number එකේ තියෙන දෙවෙනි row එකේ ඊට පස්සේ ආපහු ඒක approximate match එකක්ද නැත්නම් exact match එකක්ද කියලා අහනවා. මට ඕන approximately ඒ කියන්නේ 0. ඊට පස්සේ හරි. ඊට පස්සේ මේ කමල්ට අනුව එයාගේ ID number එක ඇවිල්ලා employee number එක ඇවිල්ලා CI 1232. එතන මෙතන table එකේ බලුවොත් කමල්ට අනුව මෙතන එයාගේ employee number එක ඇවිල්ලා CI 1232. ඒ වගේම අපි දැන් බලමු එයාගේ monthly salary එක කොහොමද කියන එක. අපි දානවා hlookup මට ඕන lookup value එක කමල් කියන එක. ඊට පස්සේ table arrangement එක මේ table arrangement එකමයි. ඊට පස්සේ අහනවා index එක. එතකොට මෙතන monthly salary එක තියෙන මේ table එකට අනුව තුන්වෙනි row එකේ. එතකොට මම 3 select කරනවා. ඊට පස්සේ මට ඕන ඒ කියන්නේ true ඒ කියන්නේ approximate match එකක්. එතකොට මම 0 දෙනවා. දාලා මේ link එක close කරනවා. එතකොට හරි. දැන් මෙතන බලනවා කමල්ට දැන් මෙතන කමල් employee name එක කමල්ගේ employee number එක CI 1232 හරි. ඊට පස්සේ යාගේ salary එක 45000 ඒ කියන්නේ 45000. අපි මෙතන දාමු නිමාලි දැම්මට පස්සේ යාගේ CI 126 ඊට පස්සේ මෙයාගේ salary එක ඇවිල්ලා 45600. දැන් එතකොට අපි hlookup නුත් link එකක් අපි create කරගත්තා. ඒ වගේම vlookup link එකකුත් create කරගත්තා. අපි දැන් බලමු මේ දෙකම එකට combine කරලා කොහොමද link එකක් හදාගන්නේ කියලා. එතකොට මේක තමයි එක company එක sales details unit ටිකක් තියෙන්නේ. මේ years මේ පැත්තට යනවා. මේ පැත්තට යාළගේ employees name ටික තියෙනවා. අපි දැන් බලමු ලහිරුට අදාළ 2013 එයාගේ sales කොච්චරක්ද කියන එක. අපි මෙතන equal ඉස්සෙල්ලාම අපි vlookup link එකක් create කරගන්නවා. ඊට පස්සේ lookup value එක තමයි ලහිරු කියන එක. ඊට පස්සේ table arrangement එක. ඊට පස්සේ column index. අපිට දැන් column index එක තමයි මේ year කියන ටික. එතකොට මම එතෙන්දී යනවා column index එක වෙනුවට hlookup එකක් create කරගන්නවා. hlookup ඊට පස්සේ table arrangement එක මෙන්න මේ horizontal table arrangement එක මෙන්න මේ year කියන එක. sorry first මුලින්ම මෙතන මම දාන්න ඕන lookup value එක. අමතක වුණා lookup value එක මේ 2013 කියන එක. ඊට පස්සේ table arrangement එක මේක. ඊට පස්සේ row index number එක මේ table එකට අනුව දෙවෙනි එක. එතකොට දෙවෙනි එක ඊට පස්සේ මෙයා 0 true. ඊට පස්සේ දැන් මේ hlookup එක අපි close කරා. ඊට පස්සේ දැන් අපිට ආයි තාම open වෙලා තියෙන මේ vlookup එක ආයි කමාවක් දාලා vlookup එකේ range lookup එක අපි එකත් 0 දෙනවා. දාලා මේක close කරනවා. හරි. එතකොට ලහිරු 2013 දී එයාගේ sales එයා කරලා තියෙනවා 216ක් unit. ලහිරු 2013. එතකොට මට මේක දාගන්න ඕන 2020 කීයක්ද කියන එක. එයා 66ක් කරලා තියෙනවා 2020. එතකොට අපි බලමු මෙයා මලික් කීයක් කරලාද 2020 කියලා 329ක්. හරි. මෙතන 329යි. එතකොට අපි බලමු රසික 27ක් කරලා තියෙනවා 2020. දැන් ඒ වගේ මෙතන ඕන කෙනෙක්ගේ sales ටික වල බලා ගන්න පුළුවන් මෙතනින්. ඒ වගේම මෙතන අපි
කම්බයින් කරලා තියෙනවා ලින්ක්ස් දෙකක් Vlookup එකයි එතන Hlookup එකයි. මම හිතනවා ඔයාලට තේරුණා කියලා Vlookup එක වෙනම Hlookup එක වෙනම සහ කම්බයින්ඩ් එක. මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ මගේ මේල් එක දාලා තියෙනවා. ඒකට මේල් කරන්න. ඒ වගේම කමෙන්ට් කරන්න. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මම ඒකට අනිවාර්යෙන් රිප්ලයි එකක් දෙනවා. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරන්න, share කරන්න, like කරන්න, කමෙන්ට් කරන්න. බොහොම ස්තුතියි.